ළමයා තමන්ට කෑකොස්සන් ගහගෙන අතපය උස්සගෙන එනවා නම් තමන් කැත්තට පොළවට වගේ කැත්තට පොළව වගේ ඉන්නේ නැතුව ආදරණීය අම්මා කෙනෙක් නම් ආදරණීය තාත්තා කෙනෙක් නම් කළ යුත්තේ ඔබ නිහඬ වෙන එකයි. මක් නිසාද? ඔබගේ බය අඩු ගතිය නිසා නෙවෙයි. අනේ මේ කොල්ලට පව් රැස් වෙන්න එපා. මම හදපු වඩපු දරුවෝ නිරේ යන්න එපා කියලා සැබෑ කරුණාව මෛත්‍රිය. ඊට පස්සේ තමන්ට සංසාරේ සකස් කරලා තමන් දන් දුන්නේ නැත්තම්, දෙන දානයක් කරන පින්කමක් පිළිවෙලට කරන්නේ නැතුව සකසලා කරන්නේ නැත්තම් ඒකේ ආදීනව තමයි සංසාරේ තමන් කියන දේ අනිත් අය අහන්නේ නෑ. එතකොට මේක එහෙනම් දරුවෝ තමන්ට කීකරු වෙන්නේ නැතුව ඉද්දි ඉන්නේ ඒ කීකරු වෙන්නේ නැතිකොටම ඉතින් තමන්මයි ඒ කර්මය කරලා තියෙන්නේ. යසෝදරා සංසාරේ අම්මා කෙනෙක් වෙලා අහනවා ඔබට මොකද්ද ප්‍රකාශයක් කරන්න තියෙන්නේ කියලා මනුස්ස ලෝකේ අම්මා කෙනෙක් විදිහට. එතකොට යසෝදරාව අම්මා කෙනෙක් විදිහට සසරේ ප්‍රකාශයක් කරනවා. කීකරු නැතු දරුවෝ සිටින අම්මා දුකසේ ජීවත් වෙනවා කියලා. ඈ ගොඩාක් පින් කළා. ඒ නිසා මේ ලෝකේ කීකරුම දරුවා ලැබුණා යසෝදරාවට. යසෝදරාවට කීකරුම දරුවා ලැබුණා. ප්‍රේමයේ දුක, සෙනෙහසේ දුක, ප්‍රිය විප්‍රයෝගයේ දුක ඈ හත් වසක් වින්ද බව සැබෑව. නමුත් දරුවන්ගෙන් ගින්දර ආවේ නෑ. දරුවන්ගෙන් ගින්දර ආය ඈ සංසාරේ පතපු දෙයක් කියනවා. මට කීකරු දරුවෙක් ලැබේවා කියන එක. ඈ තුළ බෝධිසත්වයෙකුට උපස්ථාන කරන පතිනියගේ ගුණ වැඩිගෙන එනකොට තුන් ලෝකෙම කීකරු දෙවියන් අතරවත් නෑ එච්චර කීකරු කෙනෙක්. බ්‍රහ්මයන් අතරවත් එච්චර කීකරු කෙනෙක් නෑ. දෙවියන් මරුන් බඹුන් සහිත දෙව් මිනිස් ප්‍රජාව තුළ කීකරු සුන්දරම උතුම් පුත්‍ර රත්නය පහළ වුණා රාහුල කියලා. ඒ යසෝදරාවගේ සංසාරේ ප්‍රාර්ථනාව. කීකරු දරුවෝ නැති අම්මලා දුකසේ වාසය කරනවා. ඒ නිසා රාහුල මහරහතන් වහන්සේට උපස්ථාන කරන්න. කීකරු දරුවෝ. තමන්ගේ දරුවෝ කීකරු නැත්තම් තුන් ලෝකේටම කීකරු භවයේ ප්‍රතිමූර්ති වූ පුත්‍ර රත්නය ඒ උතුම් රාහුල මහරහතන් වහන්සේගේ සෑයට වත් කරන්න. ඇල්පිටිය මහමෙව්නා භාවනා සපේ රාහුල මහ සෑය ඉදි කරනවා. ඒ රාහුල මහ සෑයට වත් කරන්න. ඒක ඔබගේ දරුවන්ගෙන් බැට කන අම්මලාට, දරුවන්ගෙන් බැට කන තාත්තලාට සංසාරෙම සුවපත් කරන මහා පුණ්‍ය කර්මයක් වේවි. ඊළඟට දරුවන්ගෙන් විඳවපු කීකරුම දරුවා ලැබිච්ච අම්මා කෙනෙක්ගේ සැනසිල්ල අත්විඳපු යසෝදරාවට උපස්ථාන කරන්න. යසෝදරා රාහුල මාතාවෝ වන්දනා කරන්න. ඉතින් එහෙම තමයි ජීවිතේ සුවපත් කරගන්න තියෙන්නේ.